Welcome konwledge YouTube channel. අද මම pronouns ඒවා සර්වනාම පාඩම ඔයගොල්ලන්ට කියලා දෙනවා. එහෙනම් යාළුවනේ අපි අද පාඩමට යමු. මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකේ pronouns පාඩම ගැන පැහැදිලි කිරීමක් කරා. pronouns පාඩමේ chart එක ඇසුරෙන් අද අපි තව ඇක්ටිවිටි එකක් කරනවා. අපි දැන් මේ ඇක්ටිවිටි එකට යමු. මේ ඇක්ටිවිටි එකේ තියෙන්නේ possessive pronouns and reflexive pronouns යොදාගෙන මේ sentence fill කරන්න. ඉතින් මේ sentence fill කරමු. පළවෙනි sentence එක I cook plan a meal කියන එකේ I කියන එකත් එක්ක reflexive pronoun එක විදියට myself කියන එක යොදා ගන්න පුළුවන්. දෙවෙනි එක I don't think this backpack is black කියන එකේ I කියන එකේ possessive pronoun එක විදියට mine කියන එක මේ chart එකේ ලබා දීලා තියෙනවා. තුන්වෙනි example එක විදියට the two countries have recently exchanged workforce. Rechange blank workforce කියන එකේ they කියන එකේ possessive pronoun එක විදියට theirs කියලා තියෙනවා. හතරවෙනි example එකට ගියොත් she cut blank while she was preparing the vegetables කියන එකේ pronoun chart එකේ ඇසුරෙන් she කියන එකේ reflexive pronoun එක විදිහට herself කියන එක යොදා ගන්න පුළුවන්. පස්වෙනි sentence එක විදිහට he will enjoy playing on the trip කියන එකට reflexive pronoun එක විදිහට himself කියලා තියෙනවා. පළවෙනි example එක විදිහට sentence එක විදිහට my pet Becky always open the door blank කියන එකේ pronoun chart එක භාවිතයෙන් අපි බලමු. ඉතින් black කියන එකට it කියලා අපි කියනවා. it කියන එක භාවිතයෙන් reflexive pronoun වල it කියන එකට itself කියලා දීලා තියෙනවා.
අත්තරි එක්සාම්පල් එක විදිහට we are going to spend land holiday in the countryside කියන එක දීලා තියෙනවා. අපි we කියන එකේ possessive pronoun එක විදිහට ours කියලා ලබා දීලා තියෙනවා මේ pronoun chart එකේ. Any sentence එක විදිහට I want to change blank job කියන එකේ I කියන එකේ possessive pronoun එක විදිහට මයින් කියලා යොදා ගන්නවා. මේ ආකාරයෙන් possessive pronouns and reflexive pronoun යොදාගෙන sentence complete කරගන්න පුළුවන්. මම හිතනවා pronouns පිළිබඳව ඔයගොල්ලන්ට මේ වීඩියෝ තුන හරහා හොඳ දැනුමක් ඔයගොල්ලන්ට ලැබෙන්නේ නැති කියලා. මම හිතනවා අද පාඩම ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. මේ පාඩමේ දෙවෙනි කොටස මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එනවා. මගේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, subscribe කරන්න. එහෙනම් යාළුවනේ අපි මේ පාඩමේ ඊළඟ වීඩියෝ එකෙන් අපි නැවත හම්බ වෙමු.